Hi guys, welcome back to Ru Vibes. අද අපි ආවේ වෙක්ස්ෆෝඩ් වල තියෙන ෆ්ලෙමින් සන්ෆ්ලවර් ෆීල්ඩ් එක බලන්න. සෝෂල් මීඩියා වල මේ ගැන ගොඩාක් පෝස්ට් මං පහුගිය දවස්වල දැක්කා. ඉතින් අද අපි ඇවිත් බලන්න හිතුවා. ඇත්තටම කොහොමද කියලා වීඩියෝ එක අවසානය වෙනකන් බලන්න. මේ සන්ෆ්ලවර් ගාඩන් එකේ තියෙන විශේෂම දේ තමයි ඇතුල් වීමේ ටිකට් එකක් ගන්නෙ නැහැ. ඒ වගේම පාකින් එක වුණත් සම්පූර්ණයෙන්ම ෆ්‍රී. ඕනම කෙනෙකුට ඇවිල්ලා මෙතන බලන්න පුළුවන්. ඉතින් මෙතනට එන කෙනෙක්ට ඩොනේෂන් එකක් දෙන්න පුළුවන්. ඒ ඩොනේෂන් එක චැරිටි ෂොප්ස් දෙකකට යනවා. අපිත් පුළුවන් විදියට ඩොනේෂන් එකක් දුන්නා. බලන්නකො මේ මල් ටික කොච්චර ලස්සනද කියලා. හැම පැත්තෙම සන්ෆ්ලවර් ෆොටෝ ගන්න, වීඩියෝ කරන්න, පවුලේ අයත් එක්ක හරි යාළුවොත් එක්ක හරි නිදහසේ ඇවිදින්න කියාපු තැනක් මෙතන. මෙතන තියෙන හොඳම දේ තමයි මෙතනින් ඔයාට කැමති තරම් සන්ෆ්ලවර් කඩාගෙන යන්න පුළුවන්. හැබැයි සෑහෙන ගේමක් දෙන්න ඕනේ ඒ මලක් කඩා ගන්න. මොකද එච්චරටම අමාරුයි ඒ ගහකින් මලක් කඩා ගන්න එක. ඔයාලා අයර්ලන්ඩ් වල ඉන්නවා නම් විශේෂයෙන් වෙක්ස්ෆෝඩ් පැත්තට එනවා නම් මේ තැන එක පාරක් හරි ඇවිල්ලා බලන්න ඕනේ තැනක්. ඔයාලට ෆොටෝස් ගන්න, වීඩියෝස් ගන්න, ලස්සන මතකයන් ගොඩාක් එකතු කරගන්න පුළුවන් හරිම ලස්සන තැනක් මෙතන. හැබැයි ඉතින් අපි මේ ආපු දවස තමයි මේ සන්ෆ්ලවර් ගාඩන් එකේ මේ අවුරුද්දේ විවෘතව තිබුණු අවසාන දවස. ඉතින් ඔයාලට ආයෙත් මේ සන්ෆ්ලවර් ගාඩන් එක බලන්න පුළුවන් ලබන අවුරුද්දේ සමර් එකට තමයි. සන්ෆ්ලවර් එක ගනිපු ලස්සනම ලස්සන ෆොටෝස් රූ වයිබ්ස් මගේ Facebook page එකෙත් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට ඒවත් ඔන්න දැන් බලන්න පුළුවන්. හරි ඉතින් අද අපේ සන්ෆ්ලවර් ගාඩන් එකේ විසිට් එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක ඔයාලට කැමති වුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාගෙන ඔයාලගේ අදහසත් කියන්න. තව මේ වගේ අයර්ලන්ඩ් වල ලස්සන තැන් බලන්න රූ වයිබ්ස් මගේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඊළඟ ව්ලොග් එකෙන් හමු වෙනතුරු අදට ගිහින් එන්නම්. බයි බයි.